දවස්වල පොඩ්ඩක් සීතලයි. මොකද කියනවා නම් මේ නත්තල් කාලේ හින්දා මුලින්ම සුබ නත්තලක් වේවා කියලා ඔයාලා සියලු දෙනාට මම ප්‍රාර්ථනා කරනවා. අද මම මේ කතා කරන්න යන්නේ ටිකක් වෙනස් විදිහේ මාතෘකාවක්. ඒ කියන්නේ නවීන තාක්ෂණ මේ ටෙක්නොලොජි එක පැත්තට සම්බන්ධ මාතෘකාවක් තමයි අද කතා කරන්න යන්නේ. අපි එදිනෙදා ජීවිතයේදී කම්පියුටර් වර්ග පාවිච්චි කරනවා. ලැප්ටොප් තියෙනවා, ඩෙස්ක්ටොප් තියෙනවා. ඒකෙන් විවිධ දේවල් අපි පාවිච්චි කරනවා. කැමති අය ලැප්ටොප් පාවිච්චි කරනවා, කැමති අය ඩෙස්ක්ටොප් පාවිච්චි කරනවා. ඒ වගේම අපි විවිධ වැඩ කටයුතු කරගන්නවා. උදාහරණ වශයෙන් ගත්තොත් වීඩියෝ එඩිට් කරනවා, පින්තූර බලනවා, ග්‍රැෆික් ඩිසයින් කරනවා, ඊට පස්සේ ෆිල්ම් බලනවා. එහෙම නැත්නම් ගේම් ගහනවා. නැත්නම් සින්දු අහනවා. ඒ වගේ ගොඩක් වැඩ කටයුතු අපි කරගන්නවා. තව කියනවා නම් මේ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් මේ විවිධ බ්‍රෑන්ඩ් වලින් මේ වෙළඳ පොලේ අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. උදාහරණ වශයෙන් එකක් ගත්තොත් එහෙම Asus කියයි, Apple කියයි, Samsung කියයි, HP කියයි, Dell කියයි. ඒ වගේ විවිධ මාකට් බ්‍රෑන්ඩ් වලින් අපිට මේ කම්පියුටර් හරි ලැප්ටොප් වෙළඳ පොලේ මිලදී ගැනීමට හැකියාව අපිට තියෙනවා. නමුත් විද්‍යාඥයින් පර්යේෂකයින් ඔවුන් කරන ලොකු පර්යේෂණ කටයුතු සඳහා මේ විශාල වශයෙන්ම මේ ගණනය කිරීම, ඒ කියන්නේ ලොකු දත්ත ප්‍රමාණයක් උපයෝගී කරගෙන ඒකෙන් නිවැරදි පිළිතුරක් ගැනීම සඳහා මේ ඔවුන්ටම විශේෂ වූ ඔවුන්ම සාදාගත්ත කම්පියුටර් වර්ග භාවිතා කරනවා. ඒවට අපි කියන්නේ සුපර් කම්පියුටර් කියලා. සිංහලෙන් කියනවා සුපිරි පරිගණක කියලා. අද මම කතා කරන්න යන්නේ ඒ පර්යේෂකයන් භාවිතා කරන සුපිරි කම්පියුටරයක් ගැන. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට. අද මම මේ කතා කරන්න යන මේ සුපිරි කම්පියුටරේ සමි එහෙම නැත්නම් OLCF4 කියලා නමිනුත් මේ සුපිරි පරිගණකය හඳුන්වනවා. මගේ මේ කිව්ව නමේ පොඩි උච්චාරණ දෝෂයක් තියෙනවා නම් මම ඩිස්ප්ලේ එකේ මේකේ නම ඩිස්ප්ලේ වෙන්න දාන්න. ඊට පස්සේ පුළුවන් ඔකට ඒක පොඩ්ඩක් කියවගෙන ඒකේ නම හරියටම දැන ගියා ගන්න. United States Department of Energy කියන එහෙම නැත්නම් මේ ඇමරිකා එක්සත් ජනපද බලශක්ති දෙපාර්තමේන්තුව ප්‍රදානය කරන ලද මේ ඩොලර් මිලියන 325ක ප්‍රධානයකින් තමයි මේ සුපිරි පරිගණකය IBM කියන සමාගම විසින් හදලා තියෙන්නේ. මේක දැනට ඕක් රිජ් කියන රසායනාගාරය තමයි ස්ථාපනය කරලා තියෙන්නේ. මේ 2018 නොවැම්බර් මාසයේ ඉඳන්ම 2020 ජූනි මාසය දක්වාම ලෝක වේගවත්ම පරිගණක ලෙස කිරුළු දරා තියෙනවා. නමුත් දැන් නම් මේ පරිගණකය එම කිරුළට හිමිකම් කියන්නේ නැහැ. දැන් වෙන පරිගණකයක් තියෙනවා මේකටත් අභියෝග කරන. මම ඒක ගැන වීඩියෝ එකක් වෙනම කරන්න. මේ ලින්ක් පැඩ් කියන බෙන්ච්මාර්ක් එකකින් 148.6ක පෙටාෆ්ලොප්ස් අගයක් ගැනීමට සමත් වෙලා තියෙනවා. ඊට අමතරව මෙයට තප්පරයකට ට්‍රිලියන ලක්ෂ 2ක දත්ත ප්‍රමාණයක් එකවර ගණනය කිරීමේ හැකියාව මේ සුපර් කම්පියුටරේට තියෙනවා. තව වැදගත් දෙයක් ඔය කට්ටියට කියන්න ඕනේ. ඔය කට්ටියට පේනවා මේ වීඩියෝ වලින් මේ කම්පියුටරේ තරමක් විශාල කම්පියුටරයක් කියලා. ඒ නිසා නිෂ්පාදනකයන් විසින් මේ කම්පියුටරේට ඒ රසායනාගාරය තුල වෙනම හෝල් එකක් ඉදි කරලා තියෙනවා මේ කම්පියුටරේ ගබඩා කරලා තියන්න. ඊට අමතරව මේ කම්පියුටරේ සිසිල් කිරීම සඳහා විශේෂයෙන්ම යොදාගත්ත සිසිලන පද්ධතියකුත් මේ කම්පියුටරේ යොදාගෙන තියෙනවා. එහෙනම් අපි මේ සුපර් කම්පියුටර් එකේ ඇතුළට පොඩ්ඩක් හොම්බ දාලා බලමු. මේකේ ඇතුළේ තියෙන CPU එක, GPU එක, මේ ස්ටෝරේජ් එක කොයි වගේද කියලා. අපි ඒක ගැන පොඩ්ඩක් හොයා බලන එක වැදගත් කියලා මම හිතනවා. එහෙනම් අපි යමු මේක ඇතුළට පොඩ්ඩක් හොම්බ දාන්න. මේකේ CPU එක ගැන කියනවා නම් 9216 power cube තියෙන 22 cores තියෙන දැවැන්ත CPU එකක් තමයි මේකට නිෂ්පාදකයන් විසින් සවි කරලා තියෙන්නේ. මේකට සවි කරලා තියෙන GPU එක ගැන කියනවා නම් 27648 Nvidia Tesla V100 කියන දැවැන්ත GPU එක තමයි මේකට සවි කරලා තියෙන්නේ. මෙම කම්පියුටර් ක්‍රියා කරවීම සඳහා දැවැන්ත විදුලි බලයක් අවශ්‍ය වෙනවා. මෙගාවොට් 13ක විදුලි බලයක් මෙම කම්පියුටර් ක්‍රියා කිරීම සඳහා
අවශ්‍ය වෙනවා. අනික් කම්පියුටර්ස් වගේම මේ සුපරි කම්පියුටරේටත් ඔපරේටින් සිස්ටම් එකක් තියෙනවා. අපි පාවිච්චි කරන කම්පියුටර්ස් වල විවිධ ඔපරේටින් සිස්ටම් වර්ග තියෙනවා. උදාහරණයක් වශයෙන් Apple කම්පියුටරේටම ආවේනික වෙන ඔපරේටින් සිස්ටම් පද්ධතියක් තියෙනවා. අපි පාවිච්චි කරන Windows පරිගණකවලට Windows ඔපරේටින් සිස්ටම් එකක් තියෙනවා. ඊට අමතරව Linux ගියයි Ubuntu කියලා ඔපරේටින් සිස්ටම් වර්ග තියෙනවා. ඒ වගේම මේ සුපරි පරිගණකයටත් ඒ පරිගණකයටම ආවෙන්නික වෙලා තියෙන ඔපරේටින් සිස්ටම් එකක් තියෙනවා. මේකේ තියෙන ඔපරේටින් සිස්ටම් එක වෙන්නේ Red Hat Enterprises කියන මේ Linux බේසික් කරගත්ත ඔපරේටින් සිස්ටම් එකක් තමයි මේකේ ඔපරේටින් සිස්ටම් එක වශයෙන් රන් වෙන්නේ. තවද මේ කම්පියුටරේ ස්ටෝරේජ් එක ගැන කතා කරද්දී පෙටාබයිට් 200ක දැවැන්ත ගබඩා කිරීමේ මතකයක් මෙම කම්පියුටරේට නිෂ්පාදකයන් විසින් ලබා දීලා තියෙනවා. ඊට අමතරව මේකේ ස්පීඩ් එක ගත්තොත් පෙටාෆ්ලොප්ස් 200ක පමණ දැවැන්ත ස්පීඩ් එකක් මෙම සුපිරි පරිගණකය සතුව තියෙනවා. මෙම සුපිරි පරිගණකයට සංකීර්ණ දත්ත විශාල සංඛ්‍යාවක් ලබාගෙන ඒ සංකීර්ණ දත්ත විශ්ලේෂණය කරලා ගිය හැකි සාර්ථකම පිළිතුරු ලබා දීමට මෙම කම්පියුටරේට හැකියාවක් තියෙනවා. ඒ සඳහා මෙම පරිගණකය නිර්මාණය කළ විද්‍යාඥයන් විසින් මෙම පරිගණකයටම ආවේනික වූ AI එහෙම නැත්නම් ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් සිංහලෙන් කියනවා නම් කෘත්‍රිම බුද්ධිය ඒ තාක්ෂණය වැඩි දියුණු කරලා තමයි මේ කම්පියුටරේට යොදාගෙන තියෙන්නේ. එම හැකියාව නිසාම මෙම කම්පියුටරේට වෙබ්සයිට් වල තියෙන සඟරා කියවීම ඊට අමතරව පින්තූර බැලීම, වීඩියෝස් බැලීම සහ විවිධ පර්යේෂණ කටයුතු වල තියෙන ඒ ඩේටා බැලීම, ඒ ඩේටා බලලා සියලු දේම බලලා මෙම කම්පියුටරේට තනියම ඒ දත්ත විශ්ලේෂණය කරලා හොඳ දැනුමක් ඒ කම්පියුටරේට ලබා ගැනීමට හැකියාව තියෙනවා. ඊට අමතරව ඒ දත්ත අවශ්‍ය විටකදී තැනට සුසුදු විදියට පාවිච්චි කිරීමේ හැකියාවත් මෙම කම්පියුටරේට ස්වයංව පිහිටා තියෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි Facebook එක, Instagram එක පාවිච්චි කරනවා. අපි ඒකට ගිහිල්ලා ඒකේ දාලා තියෙන ස්ටේටස් එහෙම නැත්නම් ෆොටෝස්, වීඩියෝස් අපිට බලලා ඒකේ ඒ ෆොටෝ එකේ අපිට කියවෙන දේ යම්කිසි දැනුමක් අපිට ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ මේ දේ තමයි කියන්නේ කියලා යම්කිසි හැඟීමක් ගන්න පුළුවන්. අන්න ඒ ආකාරයටම මෙම සුපිරි පරිගණකයටත් තනියම මිනිස්සු ක්‍රියා කරන පරිදිම සියලු දේවල් ඒ කියන්නේ ඒ වගේ වෙබ්සයිට් වලට ගිහිල්ලා තමන්ගේ දැනුම වර්ධනය කර ගැනීම හැකියාවක් මෙම සුපිරි පරිගණකයකට පිහිටා තිබෙනවා. ඒ නිසාම මෙම කම්පියුටරය මේ වෙබ් පිටු පරිශීලනය කරද්දී මිනිසෙක් වගේම හැසිරීමට මෙම කම්පියුටරයට හැකියාව තියෙනවා. ඔය කට්ටිය දකින්න ඇති සාමාන්‍ය වෙබ් අඩවි වල සැරිසරද්දී එහෙම නැත්නම් ෆොටෝ එකක් සින්දුවක් ඩවුන්ලෝඩ් කරද්දී මේ රීකැප්චර් කියලා යම්කිසි බොක්ස් එකක් තියෙනවා. දැන් මම ඒක දාන්නම් ඩිස්ප්ලේ එකේ ඔකට ඩිස්ප්ලේ වෙන්න මේ මොකද මම කියන්නේ කියලා. මේ රීකැප්චර් එක ඔකටට හම්බ වෙලත් ඇති. මේ රීකැප්චර් එක තියෙන්නේ ඔයා රොබෝ කෙනෙක්ද නැත්නම් මිනිස්සෙක්ද කියලා හඳුනා ගන්න. ඔය මෙතන තියෙන අර පොඩි කොටුවේට පොඩි හරියක් දාලා අපිට ක්ලික් කරලා තමයි ඉදිරියට යනවා නම් යන්න දෙන්නේ. ඉතින් හොයන්න මේක දැන් පරිශීලනය කරන්නේ රොබෝ කෙනෙක්ද නැත්නම් මිනිස්සෙක්ද කියලා. තව උදාහරණයක් ගත්තොත් Gmail එකේ ඔයා account එක හදන්න යද්දී ඒකෙත් මේ වගේ පොඩි රීකැප්චර් එකක් තියෙනවා. ඒකේ අංක එහෙම නැත්නම් යම්කිසි අකුරු જાතියක් තියෙනවා. එක එක හැඩයකට ඇඳලා. ඒක මේ කම්පියුටර් වලට මේ හොයා ගන්න අමාරුයි. නමුත් මිනිසට ඒක කියවලා යම්කිසි අවබෝධයක් අරගෙන ඒකේ තියෙන දේ අපිට හොයා ගන්න ලේසියි. ඒ වගේ සිකියුරිටි සිස්ටම් හදලා තින්නේ මේ වගේ මේ සුපිරි කම්පියුටර්ස් වලින් ඒක ඔටෝමැටිකලි ඒවා හදන්න පුළුවන් හින්දා. එහෙම හදලා ඔටෝමැටිකලිම දත්ත සොරා ගැනීම වැනි දේ කරන්න පුළුවන්. ඒ හින්දා තමයි මේ වගේ රීකැප්චර් කියන මේ සිකියුරිටි සිස්ටම් මේ වෙබ්සයිට් වල හදලා තියෙන්නේ. එමගින් මේ සුපර් කම්පියුටර්ස් වලට ඒ රීකැප්චර් තෝර ගැනීමට යම්කිසි අපහසුතාවයක ලක් වෙනවා. ඒක හින්දා ඒක රොබෝ කෙනෙක් කියලා ඒ වෙබ් පේජ් එක හඳුනා ගන්නවා. මෙම සුපර් කම්පියුටරය මේක හදපු පර්යේෂකයන් විසින් විද්‍යාඥයන් විසින් විවිධ වැඩ කටයුතු සඳහා භාවිතා කරනවා. ඒ අතරින් විශ්වය ගවේෂණය කිරීම, තෙල් නිදි සෙවීම, භූකම්පනය මැන බැලීම සහ ඒ වෙන්න තියෙන දේවල් නිරීක්ෂණය කිරීම, ඊට අමතරව වෛද්‍ය විද්‍යාව හා බැඳුණු පර්යේෂණ කටයුතු කිරීම,
ඊට අමතරව න්‍යෂ්ටික අත්දැක බැලීම් වලට සහ යුද්ධමය කටයුතු වලට මෙම සුපිරි කම්පියුටරය භාවිතයට ගන්නවා. මේ ගැන වැඩිදුර තොරතුරු දැන ගැනීමට මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ කම්පියුටර් සම්බන්ධව ලින්ක් දාලා තියන්නම්. ඒ ලින්ක් වලට ගිහිල්ලා ඔය කට්ටියට පුළුවන් මේ සුපර් කම්පියුටර් පිළිබඳව තවත් වැඩි තොරතුරු ඔය කට්ටියට ලබා ගැනීමට. තව දෙයක් කියන්න ඕනේ මම කලින් කිව්වා මේ කම්පියුටරය කාලයක් ලෝකයේ අංක එකේ සුපිරි පරිගණකය වෙලා තිබ්බ කියලා. නමුත් මේ දැන් වෙනතුරු මේක ලෝකයේ අංක එකේ සුපිරි පරිගණකය වෙන්නේ නැහැ. මොකද කියනවනම් මේ ඇමරිකාව අභිබව චීනයකින් සුපිරි කම්පියුටරයක් දැන් හදලා තිනවා. ඒක තමයි ලෝකේ දැන් තියෙන වේගවත්ම දත්ත පරීක්ෂා කිරීමේට හැකියාවක් තියෙන සුපර් කම්පියුටර් එක වන්නේ. මේ ඇමරිකාවයි චීනයේ තියෙන මේ බල අරංගලය. එහෙම නැත්නම් මේ තියෙන සීතල යුද්ධය නිසා මෙම ඒ රටට තියෙනවා සුපර් කම්පියුටර්ස්, මේ චීනයටත් තියෙනවා සුපර් කම්පියුටර්ස්. මේ සුපර් කම්පියුටර්ස් හදන්නේ යම්කිසි හොර වැඩවලට කියලාත් අපිට විශ්වාස කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ තියෙන කෘතිම බුද්ධිය AI තාක්ෂණය යොදා ගනිමින් ඒ රටවල් වල තියෙන දත්ත හොරකම් කිරීමට හැකියාවක් තියෙනවා මේක පාවිච්චි කරන විද්‍යාඥයන්ට. ඒ හරහා යම්කිසි රහස් තොරතුරු ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ තරම් දියුණු කෘතිම බුද්ධියක් මෙම සුපර් කම්පියුටර්ස් වල ලබා දීලා තියෙන්නේ. ඒ නිසා මේ සුපර් කම්පියුටර්ස් වල තියෙන තාක්ෂණය එන්නෙන්නම වැඩි වෙනවා. මොකද කියනවා මේ රටවල් වල තියෙන බල අරංගලය ඊට පස්සේ මේ තරංකාරීත්වය නිසා මේකේ තියෙන ටෙක්නොලොජි එක එන්නෙන්නම වැඩි වෙනවා. ඒ නිසා ඉදිරියට මීට වඩා සුපිරි පරිගණක නිර්මාණය වෙයි කියලා අපිට හිතනවා. මීටත් වඩා හොඳ පරිගණක නිර්මාණය වුණොත් මම අනිවාර්යයෙන්ම ඒ ගැන වීඩියෝ එකක් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද මම මේ වීඩියෝ එක මම මෙතනින් නිමාවටපත් කරනවා. හැමදාම කියන වගේ තාමත් කමින්දු කේසාර YouTube channel එක ඔකට්ටිය subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මේ සුපර් කම්පියුටර් ගැන හිතෙන අදහස ඔය කට්ටියට පල්ලෙහා comment section එක භාවිතා කරලා ඔය කට්ටියට හිතෙන දේ පොඩි කමෙන්ට් එකක් දාලා ඔය කට්ටියගේ අදහසක් පළ කරන්න. මේ වීඩියෝ එක හොඳ නැද්ද කියලා like එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ තියෙන මගේ සෝෂල් මීඩියා. ඒ සෝෂල් මීඩියා වලට ගිහිල්ලා මම දාලා තියෙන post share කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ මේ වීඩියෝ එක අවසානයේ මගේ QR code එක තියෙනවා. ඒ QR code එක ලේසියෙන්ම ඔකට scan කරලා මගේ සෝෂල් මීඩියා තුරට පිවිසීමේ හැකියාව තියෙනවා. එහෙනම් තවත් මේ දියුණු වෙන තාක්ෂණ ලෝකයේ තාක්ෂණය සම්බන්ධ දේවල් හෝ වෙනත් වීඩියෝ එකක් මම හැකියක්මනින් ගෙනීමේ බලාපොරොත්තුවෙන් මම සමුගන්නවා අද. එහෙනම් පරිස්සමින් ඉන්න. ජය වේවා. good luck.